අද මම ඔයාලා සමග හදන්න අලුත් දෙයක් ගෙනාවා. ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන්. හැබැයි මම හදාගන්නේ රයිස් කුකර් එකේ. ඔයාලට ගෑස් කුකර් එකේ වුණත් හදාගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි බලමු මේවා හදාගන්න ආකාරය. chicken sandwich slices අරන් තියෙනවා ග්‍රෑම් 150ක්. පිටිමේස හැඳි 6ක් අරන් තියෙනවා. කෝන්ෆ්ලා මේස හැඳි 2ක් අරන් තියෙනවා. මම මෙතන අරගෙන තියෙනවා කහ කුඩු තේ හැන්දක් අරන් තියෙනවා. 3-5 කුඩු තේ හැන්දයි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ගම්රිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැන්දයි ඕගොල්ලන්ගේ රස අනුව දාගන්න. බිත්තර 2ක් එකතු කර ගන්නවා. මං අරන් තියෙනවා ඔට්ස් මේස හැඳි 6ක්. මම යෝගට් මේස හැන්දක් එකතු කර ගන්නවා. ඕගොල්ලෝ කැමති නම් පමණක් එකතු කර ගන්න. sunflower oil අරගෙන තියෙනවා මේස හැඳි 10ක්. ඔයාලගේ ගෙවල් වල තියෙන ඕනම තෙල් වර්ගයක් පාවිච්චි කර ගන්න පුළුවන්. හරියටම විනාඩි 5කට පස්සේ මම බලන්නේ මේ රයිස් කුකර් එක විනාඩි 3න් 3ට ඕෆ් වෙනවා. විනාඩි 5න් පස්සේ තමයි ආයෙමත් කුකින් මෝඩ් එකට ස්විච් කරන්න පුළුවන් වෙන්නේ. මේ කුකර් එකේ වෙනස එහෙමයි රයිස් කුකර් එකකින් එකට වෙනස්. ඒ නිසා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. තව විනාඩි 2ක් කුකර් එක ඇතුලේ තියාගන්නවා. මේ chicken slices ටික බැද ගන්න හරියටම විනාඩි 8ක් ගියා.
අද මන් හැදුවේ ෆ්‍රයි චිකන් ස්ලයිසස් දහවල් කැම වේලට සහ රෑ කෑමට ඔයාලට හදාගන්න පුළුවන්. හරිම රසයි. ඔයාලත් හදලා බලලා කාලා මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා subscribe කරන්න. පහලින් comment එකක් දාන්න. යාළුවොත් එක්ක share කරන්න.